මම මේ කියන කතාවට නම් ගොඩක් දෙනෙක් එකඟ වෙන එකක් නෑ කියලා මට හිතෙනවා. ඔය ඊජිප්තුවේ තියෙන පිරමීඩ හැදුවේ ඊජිප්තු වැසියන් නෙවෙයි. ඊජිප්තුවරුන්ගේ ශිෂ්ටාචාරය ආරම්භ වෙනකොටත් ඔය පිරමීඩ ඔය විදිහටම තිබුණා. ඒ කාලේ හිටපු රජවරු ඒවයි අයිතිකාරයෙක් නැති නිසා ඔවුන් විසින් ඒවා පාවිච්චි කරන්නට යෙදුණා. ඇත්තම කියනවා නම් ඊජිප්තු රජවරුනුත් පුදුම වුණා කවුද අතීතයේදී මේ වගේ විශාල පිරමීඩ නිර්මාණය කළේ කියලා. පසු කාලීනව ඒ අනර්ඝ නිර්මාණ ඊජිප්තු රජවරු විසින් පාවිච්චියට ගත්තා. දැන් පරීක්ෂකයින් විසින් තීරණය කරලා තිබෙනවා ඊජිප්තු රජවරු විසින් තමයි මේ පිරමීඩ නිර්මාණය කළේ කියලා. සීගිරිය හැදුවේ කාශ්‍යප රජතුමා කියලා සියල්ල එතුමාගේ account එකට දාන්න හැදුවට රජමැදුරේ ඇති වුණු බලාරගලයේදී කාශ්‍යප කුමාරයා හැංගෙන්න තෝරගත්තේ ධාතුසේන රජතුමාගේ ස්වදේශික බිරිඳගේ ඥාතීන් වාසය කරපු සීගිරිය පිදුලංගල මාපාගල ආශ්‍රිත ප්‍රදේශය. ඒ නිසයි මහා වංශය කිව්වේ සිංහයින් බඳු හිණිගෙවල් පිළිකෙව් කරවීය කියලා. පිළිකෙව් කරනවා කියලා කියන්නේ පිළිසකර කළා කියන එක. පිළිසකර කරන්න නම් ඊට කලින් යමක් තියෙන්න ඕනේ. අලුතින් හැදුවා නම් මහා වංශ කතුවරයා කියනවනේ ගොඩනැංවීය කියලා. අපි සීගිරිය ගැන ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. පිරමීඩ කතාවයි සීගිරියේ කතාවයි මම මෙතනදී කිව්වේ අනුරාධපුරයට වෙන්නෙත් ඔන්න ඔය ටිකම තමයි. විජයත් එක්ක ආපු අනුරාධ ඇමතියා එහෙම කෙනෙක් ආවනම් අනුරාධ නම් වූ ග්‍රාමයේ පිහිටවන්නේ මහ විශාල කැලෑවක් කපලා අත්තිවාරම් දාලා අලුතෙන් ගොඩනැගිලි හදලා නෙවෙයි. නටඹුන්නුණු අතීත නගරයක් මත තමයි ඔහු අනුරාධ නගරය ගොඩනගන්නේ. ඒකත් හරියටම කියනවා නම් ඔහු විසින් අනුරාධපුරයක් ගොඩනගන්නේ නැහැ. ඔහු ගොඩනගන්නේ අභයපුරය. අභයපුරය තමයි අපිට අනුරාධපුරය කියලා පුරාවිද්‍යාව විසින් මේ හඳුන්වා දීලා තිබෙන්නේ. සමහර විට අනුරාධපුරය ලංකාවේ වෙනත් තැනක කැලෑවකින් වැහිලා තියෙන්නත් පුළුවන්. ඉසුරුමුණියේ තිබෙන ඇතැම් කැටයම් අයිති වෙන්නේ රාවණා යුගයට. තවත් කොටසක් අයිති වෙන්නේ විජය රජතුමා ලංකාවට ආවා කියලා විශ්වාස කරන යුගයෙන් පසු යුගයට. තවත් කොටසක් අයිති වෙනවා මේ මෑත යුගයට. මේ තුනම එක ගොඩට දාගෙන ඒ කැටයම් වල තියෙන්නේ මොනවද කියලා හෙව්වට සෙල්ලිපි වල තියෙන්නේ මොනවද කියලා හෙව්වට හම්බ වෙන්නේ නැහැ. රන්මසු උයනේ තියෙන සක්වල චක්‍රය සහ පිහිටි කළුගලේ නිර්මාණය කරලා තිබෙන ඇතුන් දිය කෙලින රූප අයිති වෙන්නේ එක් යුගයකට. පොකුණු සහ ගල්කණු අයිති වෙන්නේ තවත් යුගයකට. මේ සියල්ලම අනුරාධපුර යුගයට ඇතුළත් කරගෙන කරුණු තොරතුරු හෙව්වට හම්බ වෙන්නේ නැති එක සාධාරණයි. මේ කියන කතාව මම වැඩිදුරටත් පැහැදිලි කරන්නම් ඒ ස්ථානවලට ගිහිල්ලා අදාළ සාක්ෂි සාධක ඔයාලට පෙන්නමින්. කොටින්ම කියනවා නම් ගාමිණී අබය කියන රජතුමා රජකම් කරපු සැබෑ අනුරාධපුරය නෙවෙයි අපි අද මේ අනුරාධපුරය කියලා විශ්වාස කරගෙන ඉන්නේ. අන්න ඒ නිසයි ගාමිණී අබේ හෙවත් දුටුගැමුණු රජතුමා වාසය කරපු මාලිගාව මේ ප්‍රදේශයේ හොයාගන්න නැත්තේ. අභයපුරය අනුරාධපුරය කියලා අපිට පෙන්නලා ඇත්තටම දුටුගැමුණු රජතුමා වාසය කරපු මාගම යාල වනාන්තරයට යට කරලා වහලා දාලා කිසිවෙකුට ඇතුල් වෙන්න තහනම් රක්ෂිතයක් බවට පත් කළාට අපි මොනවා කරන්නද? කියන්නට තව බොහෝ දේවල් තිබුණත් හෙලි කරන්නට දහසක් දේවල් තිබුණත් යදමින් බැඳ විලංගු දාලා තියෙන නිසා මොකවාඩම් බැඳ අපේ කටවල් වහලා තියෙන නිසා නීතිය සහ බලය ඔවුන් අතේම අදටත් තිබෙන නිසා හෙලි කළ හැකි සීමා සහිත ප්‍රමාණයක් තමයි මේ හෙලි කරන්නේ. හෙළ ඉතිහාසය පැහැදිලි කරගන්නකොට HCP බෙල්ලුණත් සෙන්රත් පරණවිතාන වුණත් මූලික කොටගත්තේ මහා වංශය. මහා වංශය කියන්නේ සාහිත්‍ය පොතක් බව ඔවුන්ට අමතක වුණා. අන්න ඒ නිසා තමයි සෙල්ලිපි වල ඉන්න කිසිම රජ කෙනෙක් අපේ රාජාවලියේ නැත්තේ. විජය කියලා කෙනෙක් ආවත් නැතත් පුරාවිද්‍යාත්මකව කිසිදු සාක්ෂියක් නැතත් මහා වංශය නම් වූ සෞන්දර්ය පොතේ තියෙන තොරතුරු සත්‍ය ලෙස පිරී අරගෙන ඒ දේවල් හෙළ ඉතිහාසයට ඇතුළත් කරන්නට පුරාවිද්‍යාඥයින් විසින් උත්සාහ කළේ අන්න ඒ හේතුව නිසායි. සැබෑ ලෙස හෙළ ඉතිහාසය සොයන්න නම් ශිලාලේඛනවල තිබෙන රජවරුන්ගේ නාම ලේඛනයක් සූදානම් කරලා ඒ පරම්පරා ඉතිහාසය හොයලා ලංකාවේ තිබෙන පුරාවෘත්තත් පුරාවිද්‍යා මූලාශ්‍ර ලෙස අරගෙන මේ තොරතුරු සම්පින්ඩනය කරලා හෙළ ඉතිහාසය නිර්මාණය කළා නම් මීට වඩා ඊටම සාර්ථක හෙළ ඉතිහාසයක් අපිට භුක්ති විඳින්නට ප්‍රෞಢ ඉතිහාසයකට නෑකම් කියන්නට අපිට හැකි වෙනවා නොඅනුමානයි. කෙසේ නමුත් මේ වෙනකොට හෙළ ඉතිහාසය යටපත් වෙලා බොරු ඉතිහාසයක් ඉහළට ඇවිදිලා ඒ බොරු ඉතිහාසය සම්මත වෙලා බොහෝ දෙනෙක් පිළි අරගෙන අවසానයි.
මේ වාගේ නිල නොලත් මාධ්‍ය හරහා පමණයි අපිට සැබෑ හෙළ ඉතිහාසය හොයාගෙන යන්නට පුළුවන් වෙලා තිබෙන්නේ. මේ ආකාරයට හෝ හෙළ ඉතිහාසය සොයාගෙන යන්නට කැමති අය හැමෝම එකතු වෙලා හෙළ ඉතිහාසය සොයාගෙන යන අයට සහයෝගය ලබා දෙන්න කියලා හැමදෙනාගෙන්ම ඉල්ලා සිටිනවා. අපි හැමෝම එකතු වුණොත් අපිට අපේ හෙළ ඉතිහාසය හොයාගෙන යන්නට හැකියාව ලැබෙයි. channel එක subscribe කරලා ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න.